Good morning හැමෝටම. ඔන්න බලන්න මේ මී මැස්සෝ මේ පෙට්ටියක්. ඒ කියන්නේ මී මැසි ජනපදයක් මේ පෙට්ටිගත කරලා මම ගෙදර තියාගත්තා. මං හරි ආසයි මී මැසි. මී මැස්සන්ට මී මැස්සෝ මේ වත්තේ ඉන්නවා නම් හරි ලස්සනයි. ඇත්තට මං හරි ආසයි එයාලට. මේගොල්ලෝ දැන් ඔය හකුරු දාලා හකුරු කන්න ඇවිල්ලා තියෙනවා. පෙට්ටිය ඇතුලේ ඉඳන් එයාලා හකුරු කාලා ආය ඇතුළට යනවා. ඉතින් මේ හරි ලස්සනයි ඔය පෙට්ටිය. මේ තමයි පෙට්ටිය. පෙට්ටිය ඇතුළට ගිහිල්ලා ඒගොල්ලෝ ඉන්නවා. මේ කෑම දැම්මහම ඇවිල්ලා කාලා ආය ඇතුළට යනවා. හරි ආසාවට වත්තේ ඉන්න සත්තු මීමැස්සෝ වත්තේ ඉන්න එකට මං හරි ආසයි. ඒකයි මම ආසාවට තමයි ඒක මේවා කරේ හදාගත්තේ. ඔයාලට පේනවනේ. එයාලා ඇවිල්ලා හකුරු කනවා. ලස්සනට වහලා හකුරු කනවා ඒගොල්ලෝ. හකුරු දැම්මාම ලස්සනට ඇවිල්ලා කනවා වහලා. පේනවනේ. එතකොට එයාලා මේ ඉඩමේ තියෙන මොනවා හරි ගස් කොළන් හැදුවොත් ඒවා පරාගණය කරලා ලස්සනට ඒ වගේ ඵලදාව පවා ඒගොල්ලෝ වැඩි කරනවා කියලා මේ මට ඒ මිනිස්සු අල්ලලා දුන්න කෙනා තමයි කිව්වේ. මං නම් විස්තර ගොඩක් දන්නේ නෑ. වුණාට මං ආසාවට තමයි මේ පෙට්ටිය හදාගත්තේ..